Hello back again. Right. ඉතින් සෑහෙන දවසකට පස්සේ අපි ආපහු අපේ Python video series එකේ ඉදිරියට කතා කරන්න පටන් ගමු. ඉතින් අපිට කතා කරන්න තියෙන for loop එක. Right. ඉතින් මේක ටිකක් සංකීර්ණයි අපේ අනිත් Python වල basic දේවල් වලට වඩා. අපි කලින් කතා කරගොඩක් basic දේවල් වලට වඩා පොඩ්ඩක් සංකීර්ණ step එකක් තමයි for loop එකේ හින්දා ටිකක් අවධානයෙන් වීඩියෝ එක බලන්න වෙයි. ඒ වගේම ඔයා පොඩ්ඩක් business side එකට, ඒ වගේම online entrepreneurship side එකට, freelancing වලට උනන්දු කෙනෙක් නම් අපේ Hacker House channel එක නම් මිස් කරගන්න එපා. මොකද එතන අපි ගොඩක් දේවල් කතා කරනවා freelancing ගැන, online entrepreneurship ගැන, real life experience එක. ඉතින් අනිවාර්යෙන් පොඩ්ඩක් ගිහින් බලන්න Hacker House channel එකට. එතන නියම content එකක් ඉස්සරහට ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. right. ඉතින් මේ for loop එක කියන්නේ මොකද්ද? for loop එක කියන්නේ නැවත සිදුවෙන දෙයකට අපිට පාවිච්චි කරන්න පුළුවන් function එකක් වගේ දෙයක්. right. අපි මෙහෙම ගමු. අපි email send කියලා එකක් ගන්නවා. email send කියලා variable එකක් ගන්නවා. අපි email send කියන එක false කියලා ගන්නවා. ඒ කියන්නේ අපිට email එකක් යවන්න ඕනේ. email එක යවන්න ඕනට මේ email එක පළවෙනි පාර send වෙන්නේ නැහැ. මෙහෙම send වෙන්නේ නැත්නම් අපි තුන් පාරක් මේක try කරලා බලන්න ඕනේ මේ email එක send කරන්න පුළුවන්ද කියන එක. ඉතින් ඒ හින්දා මම මෙතන if condition එකක් දාගන්නවා. if email send false කියලා. එහෙමනම් ඒ කියන්නේ email send කියන එක false වෙනවා නම් අපි මෙතනින් දාගන්න ඕනේ print email send attempt 1. ඒ වගේම අපි මේකේ තුනක් දාගමු. email send attempt 2. ඒ වගේ email send attempt 3 කියලා දාගන්න. ඒ කියන්නේ තුන් සැරයක් මම උත්සාහ කරනවා email එක send කරන්න. right. ඉතින් මේක අපි normal විදිහට දාලා බලමු කොහොමද යන්නේ කියන එක. right. save කරගන්න. ඒ වගේම මෙතන අපි else එකකුත් දාගමු. else එකක් දාගෙන මම දාගන්න මෙතනට print your email sent කියලා එහෙම දාගමු. right. අපි මේක මෙතන clear කරගමු. right. දැන් මෙතන okay අපි email sent එක false වෙලා තියෙනවා. මොකද if email sent okay email send කියන එක false නම් කියලා ගන්නවා. මෙතන සමාන කිරීම අපි දෙකක් දාන්න ඕනේ. right. මෙහෙම අපි save කරගමු. save කරගෙන දැන් අපි මේක අපසරක් run කරලා බලමු. okay. මෙතනදී මේක කිසිම ප්‍රශ්නයක් නැහැ. print කියන එක තුන් පාරක් run වෙනවා. send attempt 1, attempt 2, attempt 3 කියලා තුන් සැරයක් මේක print වෙනවා. right. මේක දැන් අපිට හිතන්න මෙහෙම අපිට 27 පාරක් විතර මේක run කරන්න ඕන කියලා. එතකොට ඒක කියන කරදරයක් අපි මේක 27 පාරක් පල්ලහැට ගෙන් type කරන එක. එහෙනම් අපිට මේකට loop එකක් පාවිච්චි කරන්න පුළුවන්. මොකද එකම දේ නැවත සිද්ධ වෙන්නේ. එහෙනම් අපිට මේකට loop එකක් දාන්න පුළුවන්. right. අපි loop එක දාගෙන ඊට පස්සේ කතා කරමු loop එකේ structure කොහොමද හරියට හැදිලා තියෙන්නේ කියන එක. right. ඉතින් මෙතන attempt 1 2 3 කියලා තුන් සැරයක් මම ගිහින් තියෙන හින්දා අපිට මෙතන මේ තුන් සැරයක් මේක count කරගන්න list එකක් දාගන්න පුළුවන්. right. මම මේක attempt කියලා දාගන්නවා. right. attempt කියලා දාගෙන අපි මෙතන list එකක් දාගමු 1 2 3 කියලා. right. ඊට පස්සේ මම මෙන්න මේ ටික සම්පූර්ණයෙන් අයින් කරගන්නවා. මම මෙන්න මෙතනට දාගන්නවා 4 කියලා දාගෙන මම මෙතන දාගන්නවා number in attempt ඊට පස්සේ මෙතන දාගන්නවා print number කියලා දාගන්නවා. right. අපි දැනට මේක save කරගෙන run කරලා බලමු මොකද වෙන්නේ කියලා. හරි. මෙතන දැන් මෙයා මෙතන number කියන එක මෙන්න මෙතන 1 2 3 කියලා print කරා. ඒ කියන්නේ මෙයා print කරේ මේ list එකේ තියෙන දේවල්. හැබැයි මෙතනදී විශේෂත්වයක් තියෙනවා. ඒ තමයි මම මේ list එකම එකපාර print කරේ නෑ. මම step එක වෙන වෙනම print කරේ 1 2 3 කියලා. මොකද්ද for loop එකෙන් වෙන්නේ? for loop එකෙන් වෙන්නේ මෙන්න මේ වගේ වෙන වෙනම item තියෙන list එක tuple එක string එක වගේ දෙයක තියෙන items එකෙන් එක වෙන වෙනම ඉවර වෙනකන් run කරන එක තමයි for loop එකෙන් සිද්ධ වෙන්නේ. පොඩ්ඩක් මෙන්න මේ chart එක බලන්න. මේ chart එක බලුවාට පස්සේ ගොඩක් පැහැදිලියි මේක. for loop එකේ start එක ගත්තට පස්සේ එයා බලනවා එයාට හම්බෙලා තියෙන list එකේ තියෙන items වලින් last item එකද මේ තියෙන්නේ කියලා. නෑ last item එක නෙමෙයි නම් එයා කෙලින්ම ආපස්සට statement එක repeat කරනවා. repeat කළා ආපස්සට කරනවා. ඇවිල්ලා බලනවා මෙයාට හම්බෙලා තියෙන last item එකද කියලා. නෑ ආපස්සට repeat කරනවා. මෙහෙම repeat කරද්දි ඊළඟ සැරේදී මෙයාට හම්බෙලා තියෙන last item එක. ඒ කියන්නේ අපේ list එකේ තියෙන 1 2 3 කියන වගේ තුන්වෙනි එක හම්බෙලා තියෙනවා. එතකොට එතනින් පස්සේ මේක statement එක end එක ගන්නවා. for loop එකක් කියන්නේ iterable object එක. අලුත් වචනයක් iterable කියන්නේ වෙනස් වෙන එකකින් වෙනස් item තියෙන එකක්. ඒ කියන්නේ list එකක් tuple එකක් string එකක් වගේ. iterable object එකක තියෙන items ටික ඉවර වෙනකන් නැවත run වෙන loop එකට අපි කියනවා for loop එකක් කියලා. right.
ඉතින් මෙතනදිත් වෙන්නේ මේ attempt කියලා තියෙන list එකෙන් මම number එකෙන් එක අරගෙන run කරනවා. පළවෙනි පාරේ මම run කරනවා print number කියන එකෙන් run වෙනවා. පළවෙනි පාර run number 1 එකත් එක්ක. ඊට පස්සේ දෙවෙනි පාරත් ඒල run කරනවා. දෙවෙනි පාරත් ඒල run කරද්දි මම number 2 එක select කරගන්නවා. තුන්වෙනි පාරත් ඒල run කරනවා. තුන්වෙනි පාර ඒල run කරලා පස්සේ number 3 එක select කරගන්නේ. ඊට පස්සේ මෙයාට run කරන්න එකක් නැහැ. එතනින් එහාට item එකක් නැහැ. ඒ හින්දා මෙතනින් මම loop එකේ break එක අරගෙන මෙතනින් exit වෙනවා. right? ඒ විදිහට තමයි තියෙන්නේ. right. මෙතන අපි දැන් මෙන්න මේකත් අයින් කරගෙන මෙතන අපි මේ number කියලා දාගත්ත එකට වඩා කැමති එකක් දාගන්න පුළුවන්. ඔයාලට x දාගන්න පුළුවන්. එහෙනම් මෙතනට දාන්න ඕනේ x එක. එහෙම කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ කියන්නේ මෙයා මේ x කියන එකන මෙන්න මෙතන තියෙන items එක හැමතිස්සෙම replace වෙනවා. ඒකේ අවසාන එක කරා වෙනකම්. right? අපි මේක x එක දාගෙන ආපස්සට run කරලා බලමු මොකක්ද result එක කියලා. අපි මෙතනට x කියලා දැම්මත් කිසිම වෙනසක් නැහැ. අර result එක ඒ විදිහටම එනවා. right. දැන් අපිට මෙතන ඕනේ වෙන්නේ මේක number 1 2 3 කියලා type කරන්න වෙන්නේ. අපිට ඕනේ දැන් වෙන්නේ email sent කියන එකත් එක්ක type කරන්න. right. අපි මෙතන දාගමු format string එකත් එක්ක email sent attempt කියලා දාගමු. ඊට පස්සේ මෙතනට අපි දාගන්න ඕනේ attempt 1 2 3 කියන එක මොකක්ද දෙන්නේ කියලා. ඒ කියන්නේ අපි x මෙතනට replace කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මතක ඇති මේ number එකේ පස්සේ අපේ dot එකකුත් ගිහින් තිබ්බා. ඉතින් ඒ හින්දා මම මෙතනට දාගන්න මේ විදිහට x එක දාගෙන ඒකේ ගුණ කිරීම දාගෙන string එකක් විදිහට dot එක දාගන්නවා. right. දැන් අපි මේක try කරලා බලමු කොහොම result එකක්ද අපිට පෙන්වන්නේ කියලා. right. ප්‍රශ්නයක් නැහැ. මෙතන for loop එකෙන් අපිට ගානට පෙන්නනවා emails in attempt 1 attempt 2 attempt 3 විදිහට මේකේ result එක පෙන්නනවා. right. ඉතින් මෙතනදි සිද්ධ වෙන්නේ iterable object එක iterable object එකක් කියද්දි ඒක list එකක් වෙන්න පුළුවන් tuple එකක් වෙන්න පුළුවන් string එකක් වෙන්න පුළුවන් ඕනෙම වෙනම item තියෙන ඕනෙම object එකක item එකෙන් එක අරගෙන run කරනවා ඒ item list එක ඉවර වෙනකම්. right. ඉතින් මෙතන මම කියන string එකකුත් දාන්න පුළුවන් කියලා. අපි ඒ හින්දා මෙන්න මෙතනට string කියන එකට අපි normal text එකක් දාගමු. normal text කියලා මෙන්න මෙහෙම දාගන්නවා. දැන් දාගෙන මේ normal text එක අපි මෙතන run කරලා බලමු මොකද්ද එන්නේ කියලා. right. මේ normal text එක run කරන්න අපි මෙතනට x විතරක් දාගමු. ඒතර ගොඩක් පැහැදිලි වෙනවා අපිට. right. මෙතනදී මම හැමතිස්සෙම x විදිහට replace කරගන්නේ n එක. ඊට පස්සේ o එක. ඊට පස්සේ r එක. ඊට පස්සේ m එක. ඊට පස්සේ a එක. ඒ විදිහට තමයි මම එකෙන් එක මේක replace කරගෙන මේක print කරගෙන යන්නේ. right. මේක save කරගත්තා. දැන් run කරලා බලමු. right. ප්‍රශ්න නැහැ. මෙන්න මෙතන එකෙන් එක මේ අරගෙන මේ for loop එක run කරනවා. ඉතින් අපසර for loop එක පොඩ්ඩක් පැහැදිලි මදි වගේ නම් මෙන්න මේ chart එක බලන්න. මේ chart එක වල ගොඩක් හොඳට තේරෙයි. start එක ගන්න. start එක ගත්තට පස්සේ iterable object එකේ තියෙන last item එකද කියලා බලනවා. last item එක නෙවෙයි නම් ආපස්සට loop එක run කරනවා. මෙහෙම run කරලා කොතනකද හැදිලා last item එක හම්බ වුණාට පස්සේ එයා end එක ගන්නවා. right. ඉතින් සරල දෙයක් තියෙන්නේ තේරෙන්නේ නැහැ වගේ නම් මේ කියපු දේවල් ටික ආපස්සට කරලා බලන්න. ඒ වගේම මේ chart එක පොඩ්ඩක් ආපස්සට මෙතනින් වීඩියෝ නතර කරලා follow කරලා බලන්න. මේක තේරුම් ගන්න පුළුවන් වෙයි. ටිකක් සංකීර්ණ වගේ දෙනකොට සරල දෙයක් මෙතන තියෙන්නේ.